අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනවා. මේ ඔබ හම්බ අම්මෝ පොඩ්ඩක් මට නැගිටින්න. මේක නම් රෝජා වීඩියෝ එකක් දාන්න. ඒ ඔබ. යන්න යන්නේ අද දන්සල්. අද අලුත් වීඩියෝ එකකින් අපි ආවේ. වීඩියෝ ඔක්කොම කැන්සල් කරා එපා වුණා. මෙන්න එකෙක් ඉන්නවා ඌවත් දා යන්න යන්නේ. ඌ මගෙන් දාගත්තේ. මල්ලි ජොකා දාලා නේද? ඉඳගන්න ඉඳගන්න. අපි දැන් යන්න යන්නේ තෝසි දන්සලක් තියෙනවා. තෝසි දන්සලට යනවා. තෝසි දන්සලෙන් පස්සේ මොනවා වෙයිද කියලා දන්නේ නෑ. අපි යන් සෙට් වෙමු. කෙල්ලේ වගේ ෆෝන් එක අපි දන්සල පහු කරගෙන එනවා නාන්න යන ගමන්. ඉතින් ඇල අපි යන් ඉස්සරහට ගිහින් අපි නාන තැනින් සෙට් වෙමු. ඉතින් cheers and peace. අපි ආවා අපි ආවා ප්ලේස් එකට. අඩෝ මං ෂෝට් එකක් දාන් ඇවිල්ලා නේ. ආ හොඳයි නේ ඉතින්. අපි ඇවිල්ලා ඉන්නේ නාන තැනට දැන් මෙතන නාලා ඉවර වෙලා අපි යනවා ඉස්සරහ දන්සලට. අපි ඉස්සරහ හමු වෙමු. නාලා දැන් ඉවරයි. ගන්න බැරි වුණා වීඩියෝ එක නානකොට. අපි දැන් යන්න යන්නේ දන්සලට යන්න යන්නේ. සෙට් වෙමු දන්සලේ. හරි නෑ. ආව දන්සලට. දැන් යන්න තියෙන්නේ ඉස්සරහට යන්න තියෙනවා. ඉස්සරහට යන්න තියෙනවා. මේ එතනින් ඉස්සරහට යන්න බලන්න. රථවාහන ඇතුල් කිරීම හ්ම්? පොලිමේදී සෙට් වෙමු. ඈ? මේක යවන්න ඕනේ. පොලිමක් නෑ මං හිතන්නේ. ගියා ගත්තාව සීන් එකක් තියෙන්නේ. අවුලක් නෑ ඒක ලේසි. මුන් ඔක්කොම ඉස්සර වුණානේ. මම අන්තිමේට වැටෙන පොලිමේ. ජන ස්වාගතයද දෙක දෙක අර. අත පිච්චෙනවනේ. නෑ නෑ තව එකක් තියන්න බෑ. ගන්න. ඈ? ඔන්න ඔන්න. ඔය කියන්නේ කාරයා. මේ තියෙනවා. හෑදර ගාලා අරිනවා යන්න අර කැබ් එකේ ඈ. මං තොට ගෙදර යන්න දුන්නයි. බොහොම පින් නැන්දි. මං අරකට වට්ටක්ක දාලා බෑ දන්නේ නෑ කියන්නේ දන්නේ නැතුව අල්ලන් හිටියේ කියලා. ඒක තමයි මං හිතුවා. දැන් ඉතින් කන්න තමයි තියෙන්නේ. මේ මුන් දෙපාර යනවද? මුන් දෙපාර යනවද? ආ. අපේ උන් ටික ඉස්සරහ ඉන්නවා. පොලිමේ තියලා තියෙන්නේ පොලිමේ පොලිමේ. තව එකක් අරන් ඒ යන්කෝ එන ගෙල. මට බෑ. ආ රසු කරලා ගියා. මාරයක් ඔබ ගන්න යන්නේ. සිරාවට නෑ පාරක්. දානයක් දීලා වගේ බලපංකෝ පොලිමට. ඉතින් මේක තමයි දන්සල පළවෙනි දන්සල අපේ. පළවෙනි නෙවෙයි දෙවෙනි එක ඊයේ දෙවුන දන්සලේ ගන්න බැරි වුණා. මෙතන මේ තියෙන්නේ කට්ටිය ඉන්නවා. ලොකු සෙනඟක් නෑ. කාලා බලලා රස කියන්නම් සෙට් වෙලා ඉන්න ඔහොම. භාගයක් කෑවා. අපි අහමු කට්ටියෙන් කොහොමද මේ රස කියලා. රසින්දු කොහොම රසයිද? අවුලක් නෑ. අවුලක් නෑ කියන්න එපා එහෙම. හොඳටම රසයි. කොහොමද තෝසෙ එක? නියමයි ඈ. ඉතා හොඳයිද හොඳයිද? හොඳයි. සුපිරි. 10න් 10න් කීයක් දෙන්න පුළුවන්ද? දැන් අටක් දෙන්න. 10න් 8ක්. ඔව්. ඇයි ඉතුරු දෙක? ඉතුරු දෙක මටනේ. පොඩ්ඩක් අමාරු නේද ඉතුරු දෙක දෙන්න? පේනවා රේටින්ග්ස් 10න් 8යි. මේ තියෙන්නේ. අරවා නම් කන්න කෑල්ලා. තව පොඩ්ඩක් තැම්බෙන්න දෙන්න ඕනේ. ආ ඒක තමයි දෙක දුන්නේ නේ. ආ එලකිරි. අපි පස්සේ සෙට් වෙමු.. ආවා ආවා. දැන් අපි ගෙදර යන ගමන් මේක කට්ටිය ටික ආන් අර එකෙක්ට වැටිලා තෝ පාලා කියලා. ඉතින් අදට ව්ලොග් එක කොච්චර එක දන්සලයි කියේ අපි අර අපි වැඩ අද ඊයේ අද ඔක්කොගේම වැඩ ඒ හින්දා අමාරුයි යන්න බෑ. ගොඩක් දුරක ළඟ තිබ්බ පන්සලක තෝසේ දන්සලක් තිබ්බේ. දකින්න ඇති වීඩියෝ එකේ. ඉතින් එච්චරයි. අපි දැන් ගෙදර යන ගමන් ඉතින් අපි ආව පාර. කන්ද පෙන්න කන්ද. නෑවා කෑවා. දැන් ඉන්නවා ඉතින් ආතල් එකේ. කියන්න යන්නේ. Peace and peace. අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු.